සොන් දවසේ අපි ඇවිදින්න යන්නේ අලුත්ගම පැත්තට. ඉතින් අපේ යාළුවෙක් එක්ක යද්දි අලුත්ගම හොරවල තොටුපොළ පාලම් පාරුවක් තියෙනවා. ඒකේ පළවෙනි අත්දැකීම ගන්න තමයි යන්නේ අපි. මෙන්න මෙතනින් පේන ඇති ඔයාලට පාරුව වෙනවා. අපි තව ටිකකින් අපේ බයික් හතර මේකට දානවා. බෙන්තර ගඟේ ගිලෙන්නයි යන්නේ. ඔව්, අපි බෙන්තර ගඟේ ගිලෙන්නයි යන්නේ තව ටිකකින් මෙන්න මෙතන. ඉතින් එහා පැත්තේ යන්න පුළුවන් නම් එහා පැත්තේ අලුත් මෙහා ඉවුර තිබ්බ පාලම් පාරුව මෙන්න මෙතෙන් ඇවිල්ලා තියෙන්නේ. දැන් අපේ බයික් ටික මේකට ගොඩ කරන්න යන්නේ. දැන් අපි යන්නේ බස්නාහිර පළාතේ ඉඳන් දකුණු පළාතට. බලමු එක්ස්පීරියන්ස් එක කොහොම වෙයිද කියලා. ඔන්න අපි දැන් මේක කඹේ අදින ගමන් තියෙන්නේ. අපේ සම්පත් පුතා ඉන්නවා පස්සෙන් කඹේ අදිනවා. කඹේ අදිමු. කඹේ අදිනවා. කට්ටිය ඉන්නවා. බෙන්තර ගඟේ බෙන්තර ගඟට ගිහිල්ලා යන්න එන්නේ. අශේනිය නෙත්මිනත් ඉන්නවා. වෙනම රටකට අපි යන්නේ. අපි වෙනම දකුණු ලකනවා මේ යන්නේ. රටට යන්නේ. දකුණු රටට යන්නේ. ඔන්න අපි මෙහා යුරට ආවා. මෙන්න මෙතනින් පාලම් පාරුව තියෙනවා. ඔන්න ඕක තමයි ෆස්ට් එක්ස්පීරියන්ස් එක මගේ පාලම් පාරුව ගැන. ඉතින් දිගටම මේ වගේ වීඩියෝස් මං TikTok එකට දානවා. ජය වේවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙන්න.